ඉතින් ගයිස් ඔන්න ප්‍රමිය ප්‍රෝ සිංහලෙන් කියන ප්ලේලිස්ට් එකෙන් තවත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකකින් මම කතා කරන්න try කරන්නේ කොහොමද ප්‍රමිය ප්‍රෝ යූස් කරලා එඩිට් කරන වීඩියෝ එකකට green screen clip එකක් ඇඩ් කරගන්න කියලා. ඉතින් මෙතනදී මම මේ කියා දෙන දේ ඕගොල්ලන්ට පැහැදිලි කරන්න ඕනේ හින්දා මම මෙතනට පොඩි වීඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරගන්නවා මගේ ප්‍රොජෙක්ට් බින් එකට. මෙන්න මේ විදිහට මම මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ මම පොඩ්ඩක් මේක මෙන්න මේ විදිහට මට අවශ්‍ය තැනට මෙන්න මේ විදිහට පොඩි සිලෙක්ෂන් එකක් දාගෙන මම මේක මේ විදිහට ටයිම් ලයින් එකට අරන් එනවා. ටයිම් ලයින් එකට අරන් ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මම කරන්නේ මට අවශ්‍ය කරන green screen වීඩියෝ එක මෙන්න මේ විදිහට මෙන්න මෙතනට මේ විදිහට ආපහු මගේ ප්‍රොජෙක්ට් පින් එකට ඒ වීඩියෝ එක මම මේ විදිහට ඇඩ් කරගන්නවා. ඇඩ් කරගත්තට පස්සේ අපේ බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එක තියෙනවා සහ ඊට අමතරව අපේ green screen වීඩියෝ එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහේ වීඩියෝ ක්ලිප් එකක් තමයි මගේ green screen වීඩියෝ ක්ලිප් එක විදිහට යූස් කරන්නේ. ඉතින් මෙතනදී අපිට පුළුවන්කම තියෙනවා අපිට ඕන කරන green screen එකේ වීඩියෝ පාර්ට් එක මෙන්න මේ විදිහට කීබෝඩ් එකේ I press කරලා සහ අවසාන ඕගොල්ලන්ගේ වීඩියෝ end එක කීබෝඩ් එකේ O press කරලා පොඩි සිලෙක්ෂන් එකක් දාගෙන ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට drag and drop කරගෙන ඕගොල්ලන්ගේ ටයිම් ලයින් එකේ තියෙන අපි කලින් ඇඩ් කරගත්ත වීඩියෝ ක්ලිප් එකට උඩින් තියෙන ලේයර් එක මෙන්න මේ විදිහට තියාගන්න. තියාගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය විදිහට ඒක මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙතනදී මගේ වීඩියෝ එකේ පොඩ්ඩක් මේ වීඩියෝ එක zoom වෙලා වගේ තමයි තියෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් මෙතනදී මෙන්න මේ විදිහට ස්කේල් එක මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්නවා. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට මෙන්න මේ ස්කේල් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්කම තියෙනවා වගේම ඕගොල්ලන්ට මෙන්න මේ පොසිෂන්ස් දෙක මෙන්න මේ විදිහට වෙනස් කරගන්න ඕගොල්ලන්ට අවශ්‍ය කරන විදිහට ඕගොල්ලන්ගේ green screen වීඩියෝ එකේ තියෙන පොසිෂන් එක මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ පල්ලෙහාට ආවට පස්සේ සාමාන්‍ය රොටේෂන් කී එක යූස් කරලා ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට රොටේට් කරගන්න පුළුවන් සහ අනිත් දේවල් ටික සාමාන්‍ය වීඩියෝ එකේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් කරන විදිහටම ඕගොල්ලන්ට කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලෝ මගේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් සම්බන්ධව කරපු මම වීඩියෝ එක සම්බන්ධව කරපු වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ උඩින් යන කාඩ් එක ක්ලික් කරලා ඒ ඉෆෙක්ට් කන්ට්‍රෝල් සම්බන්ධව කරන වීඩියෝ එක බලන්න. එතකොට ඕගොල්ලන්ට මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් කියන පැනල් එක ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඕගොල්ලන්ගේ වීඩියෝ එඩිට් එක කරන්නේ මොන විදිහටද මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එක යූස් කරලා කියලා. ඊට පස්සේ හරිම සරලව අපිට මෙතනට අවශ්‍ය වෙනවා අපේ මේ green screen වීඩියෝ එකේ තියෙන green space එක remove කරගන්න පොඩි ඉෆෙක්ට් එකක්. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට මගේ ඉෆෙක්ට් පැනල් එකට යනවා. ඉතින් මෙතනදී ඕගොල්ලන්ගේ ඉෆෙක්ට් පැනල් එක editing interface එකේ නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ window වලට ගිහින් මෙන්න මෙතනින් මෙන්න මේ ඉෆෙක්ට් කියන එක ඉස්සරහින් ටික් එක දාලා ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ලේසියෙන්ම ඔයාලගේ ස්පේස් එකට මෙන්න මේ ඉෆෙක්ට් කියන පැනල් එක අරන් එන්න. ඉතින් මෙතනදී මම මූලික වශයෙන්ම මෙතන සර්ච් කරගන්නවා අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක. මෙන්න මේ විදිහට අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක තමයි අපිට මෙතනදී මෙන්න මේ green screen space එක remove කරගන්න අත්‍යවශ්‍යම වෙන ඉෆෙක්ට් එක. ඉතින් අල්ට්‍රා කී කියන මේ ඉෆෙක්ට් එක මම මෙන්න මේ විදිහට මගේ green screen වීඩියෝ එක උඩට මෙන්න මේ විදිහට drag and drop කරගන්නවා. drag and drop කරගත්තට පස්සේ මම මෙතන select කරගන්නවා මගේ green screen වීඩියෝ එක. ඊට පස්සේ මම effect control එකේ මෙන්න මේ විදිහට පල්ලෙහාට scroll කරගන්නවා. මෙන්න මේ විදිහට ඒ විදිහට ස්ක්‍රෝල් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහෙන් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එකේ ඉෆෙක්ට් කන්ට්‍රෝලින් ඇඩ්ජස්ට් කරගන්න තියෙන ඔප්ෂන් ටික. ඉතින් මූලික වශයෙන් මෙතනදී අපි green screen එක remove කරගන්න කරන්නේ මෙන්න මේ key color කියන එකේ මෙන්න මේ pen tool එක අරගෙන අපි කරන්නේ මෙන්න මේ green space එකේ මෙන්න මේ විදිහට තියා ගන්නවා. එතකොට පැහැදිලිවම අපේ green screen එක remove වෙලා අපේ පල්ලෙහා තියෙන ඒ කියන්නේ මම මෙතන මේ පල්ලෙහා ඇඩ් කරලා තියෙන background video එකේ background එක එතනට ඇඩ් වුණා. ඉතින් සරලවම මෙන්න මේක තමයි Premiere Pro වලදී green screen වීඩියෝ එකක් use කරලා ඕගොල්ලෝ වීඩියෝ editing එක කරද්දී green screen එක remove කරගන්න සරලවම අපි මෙන්න මේ ultra key කියන key එක use කරලා මේ විදිහට තමයි වැඩේ සිද්ධ කරගන්නේ. ඉතින් හරිම සරලව තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ කොහොමද green screen space එක Premiere Pro වලින් remove කරගන්න කියලා. ඉතින් මම තව වීඩියෝ එකක් අරන් එන්නම් කොහොමද මේ green screen එකට අදාළ අපේ ultra key එකේ effect තවදුරටත්
මොන විදිහට අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්කම තියෙන්නේ ඒ වගේ කාරණා ගැන මම තව වීඩියෝ එකක් කරන්නම් මේක ඩීප්ලි කතා කරන මම මේ වීඩියෝ එකේම කතා කරන්න යන්නේ නැහැ මොකද එතකොට මේ වීඩියෝ එක ගොඩක් දිග වෙන හින්දා ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එඩිටින් එකට මෙන්න මේ අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක යූස් කරලා ඕගොල්ලන්ගේ ග්‍රීන් ස්ක්‍රීන් වීඩියෝ එකේ තියෙන ග්‍රීන් ස්ක්‍රීන් එක රිමූව් කරගෙන ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ එඩිටින් එක තව තවත් සක්සස් කරගන්න ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකකින් ඕගොල්ලෝ මොනවා හරි දෙයක් ගන්න ඇති කියලා ඒ වගේම තමයි ඕගොල්ලන්ගේ තියෙන අයිඩියා එක මේක වීඩියෝ එක සම්බන්ධව තියෙන ඕගොල්ලන්ගේ අදහස පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ Adobe Premiere Pro playlist එකේ තවත් එක වීඩියෝ එකක් විතරයි මම කලින් කරා වීඩියෝස් කිහිපයක්ම ඕගොල්ලෝ ඒ වීඩියෝස් බැලුවේ නැත්නම් මගේ channel එකේ playlist එකේ මුල් වීඩියෝස් ටික බලන්න එහෙනම් වීඩියෝ එක like කරන්න share කරන්න comment කරන්න අදට ගිහින් එන්නම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා